උතුරු පළාතේ වන්නි වන මැද පිහිටි අනුරාධපුර මුල් යුගය දක්වා දිවෙන සියවස් ගණනාවක් සශ්‍රීකව පැවතුණු ඓතිහාසික සපුමල්ගස්කඩ රජමහා විහාරස්ථාන පුදබිමේ සිදු කෙරෙන රහතන් වහන්සේලා ඇතුළු සංඝරත්නය පරිහරණය කරන්නට ඇතැයි සැලකෙන උපෝසථ ඝරයේ කැණීම් කටයුතු සඳහා ඔබගේ නොමසුරු දායකත්වය ලබා දෙන්නට අවස්ථාව උදා වී තිබෙනවා. මේ වන විට කැණීම් කටයුතු වලින් පුරාවස්තු 500කට අධික ප්‍රමාණයක් හමු වී අවසන්. ගමයි පන්සලයි වැවයි දාගැබැයි යන සංකල්පයත් රාජ සුපෝෂිත වාරි තාක්ෂණයෙන් යුතු මෙම ඓතිහාසික පුදබිම නිකලෙස් උතුමන් වහන්සේලාගේ ශ්‍රී පා පහසලත් උතුම් පින්බිමකි. පබ්බත විහාර සම්ප්‍රදායට ඉදි වූ අක්කර 50ක් පුරා විසිරුණු පුරාවිද්‍යා නටබුන් දැනටත් හඳුනාගෙන ඇත. යළි පිබිදෙන උතුරු කරයේ පුරාවිද්‍යා සංරක්ෂණ කටයුතු සිදු කර පින්වත් මහා සංඝරත්නයට නැවත ඒවා පරිහරණය කිරීමට හැකිවන ආකාරයෙන් ඉදිකිරීමට ශ්‍රද්ධාවන්ත ඔබගේ නොමසුරු දායකත්වය ලබා දීම සඳහා මෙත් සිතින් ඇරයුම් කරන්නෙමු. විමසීම් 077 20 36 151 077 45 78 791. විහාරාධිපති උතුරු පළාතේ ප්‍රධාන සංඝනායක පූජ්‍ය ගල්ගමුවේ සන්තබෝධි ස්වාමින් වහන්සේ. ගිණුම් අංක 84 75 62 89. සපුමල්ගස්කඩ රජමහා විහාරස්ථාන දායක සභාව, ලංකා බැංකුව බෝගස්වැව ශාඛාව.